අයිබෝවන් මගේ නම දුමින් දමරසිරි අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ 120 Prado එකක් 150 කරලා. හැබැයි මේක ලේටස්ට්ම version එකට කරලා තියෙන්නේ 100%ක් ලංකාවේ නිෂ්පාදනය කරපු spare parts යොදාගෙන ඒ වගේම body kits ඔක්කොම සම්පූර්ණයෙන්ම ලංකාවේ නිෂ්පාදනය කරපුවා. මේ 120 Prado එකක් 150 කරලා දෙනවා. කෙනෙක්ට හිතන්න පුළුවන් මේ 120ක් 150 කරන්න පුළුවන්ද කියලා. ඔව් ඇත්තටම පුළුවන්. ඔරිජිනල් ෆැක්ටරි ෆිනිෂ් එකට outer shape එක සම්පූර්ණයෙන් ඔරිජිනල් 150ක් විදිහටම පේන විදිහට මේ 120 අපි 150 කන්වර්ෂන් එක කරලා තියෙනවා. 120 Prado එකයි 150 Prado එකයි ලොකු වෙනසක් අපි දකින්න ලැබෙනවා. හැබැයි මේ 120 Prado එක 150 කරාම කිසිම වෙනසක් පේන්නේ නැහැ. ඒ කියන්නේ ඔරිජිනල් 150 Prado එකේ ලුක් එක අපිට එහෙම් පිටින්ම බලා ගන්න පුළුවන්. ඒකේ වෙනස තමයි අපි මේ ස්ට්‍රක්චර් එකට කිසිම වෙනසක් කරන්නේ නැතුව, ඒ කියන්නේ ඉනර් ස්ට්‍රක්චර් එකට කිසිම වෙනසක් කරන්නේ නැතුව අපි මේ මැනුෆැක්චර් කරලා තියෙන බොනට්, ඒ වගේම ෂෙල්, බෆර්, බොඩි කිට්, ෆෙන්ඩර්ස් සම්පූර්ණයෙන්ම බෝල්ට් ඔන් ටයිප් එකට තමයි අපි මේ 120 ට ෆික්ස් කරගන්නේ. ඔයගොල්ලන් දන්නවා මේ 120 Prado එක පෙනුමෙන් සම්පූර්ණයෙන්ම පොඩි පෙනුමක් තියෙන්නේ. හැබැයි 150 Prado එක ලොකු හියුජ් ලුක් එකක් තියෙනවා. ඉතින් මේකේ සම්පූර්ණ ස්ට්‍රක්චර් එක අපි දකින්න ලැබෙනවා ඔරිජිනල් 120 එකේ පොඩි වගේ. හැබැයි අපි මේ මොඩිෆිකේෂන් එක කරාට පස්සේ සම්පූර්ණයෙන්ම 100%ක්ම අර 150 එකේ තියෙන හියුජ් ලුක් එක ඒ ගැඹීරත්වය එහෙම් පිටින්ම සම්පූර්ණයෙන්ම අපි 120 Prado එකට ලබා දීලා තිනවා. ඉතින් මේ බොනට්, එතකොට ෆෙන්ඩර්ස්, හෙඩ්ලයිට්ස්, බෆර්, බොඩි කිට්ස් මේ හැම එකක්ම අපි සම්පූර්ණයෙන්ම බෝල්ට් ඔන් ටයිප් එකට තමයි මේ 120 ට ෆික්ස් කරගන්නේ. 120 Prado එකක් 150 කරත් 150 Prado එකක් ෆේස් ලිෆ්ට් කරත් ඔරිජිනල් ජෙනුයින් ෆිනිෂ් එකකට තමයි අපි මේ හැම ප්‍රොඩක්ට් එකක්ම කරන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ 120 Prado එක 150 කරාම ඒක සාමාන්‍යයෙන් ඔරිජිනල් ෆැක්ටරි ෆිනිෂ් එකට අපි මේ වැඩේ ෆිනිෂ් කරලා තිනවා. කියන්නේ මේ ෆෙන්ඩර් එකයි බොනට් එකයි අතර තියෙන ගැප්ස්, ඒ වගේම මේ හෙඩ්ලයිට් වල බොනට් එකට, ෆෙන්ඩර් එකට, බෆර් එකට තියෙන ගැප්ස් ඔක්කොම ඔරිජිනල් ජෙනුයින් ෆිනිෂ් එකටම සම්පූර්ණයෙන්ම කරලා තිනවා. ඒ වගේම මේ බොඩි කිට් එකත් අපිට කෙලින්ම 120 Prado එකට කෙලින්ම ඩිරෙක්ට් ෆිට කරගන්න පුළුවන් විදිහට තමයි අපි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම මේ හියුජ් ලුක් එක දුන්නට අපි බොඩි ස්ට්‍රක්චර් එකේ කිසිම වෙනසක් කරලා නැහැ. ඔරිජිනල් 120 ස්ට්‍රක්චර් එක තමයි මේකේ තියෙන්නේ. හදිසියේ කාටද ඕන නම් ආපහු මේක රිවර්ස් කරන්න, ඒ කියන්නේ 120 එක කරන්න ආපහු ඔරිජිනල් පාර්ට්ස් ටික ඒ විදිහටම හයි කරගන්න පුළුවන්. හැබැයි ඩෝස් විතරක් මාරු කරන්න වෙනවා. මොකද අපි ඩෝ පැනල් එක මාරු කරපු හින්දා. හැබැයි ස්ට්‍රක්චර් එකේ සම්පූර්ණ කියන්නේ හින්ජර්ස්, එතකොට ලොක් පොයින්ට්ස් ඒවා කිසිම දෙයක් කිසිම වෙනසක් කරලා නැහැ. ඒ ඔක්කොම ෆැක්ටරියේ 150 එකේ එන විදිහටම 120 අපි ටර්න් කරලා දිනවා. ඒ කියන්නේ කිසිම වෙනසක් නොවන විදිහට තමයි අපි කරලා දින්නේ. ඒ කියන්නේ අපි ෆ්‍රන්ට් එකේ පැනල්ස් එහෙම මුකුත් වෙනස් කරන්නේ නැතුව ඔරිජිනල් අවුට්ලුක් එක 150 එන විදිහට 120 අපි සම්පූර්ණයෙන්ම කන්වර්ට් කරන් තියෙනවා. ඒ වගේම තමයි මේ සයිඩ්ස් වලින් අපි සම්පූර්ණම මඩ්ගාඩ් එකේ අපියරන්ස් එක මේ ඩෝ පැනල්ස් වලින් දීලා තිනවා. ඔයගලන්ට පේනවා සාමාන්‍යයෙන් මේ නෝමල් 120 එකේ පැනල් සම්පූර්ණයෙන්ම පොඩි. ඒ වගේම ඒකේ ෆෙන්ඩර් ආචර්ස් වලිනුයි මේ ඩෝ මෝල්ඩින්ග්ස් වලින් තමයි සම්පූර්ණයෙන්ම මේ වාහනේ හියුජ් ලුක් එක අරන් තියෙන්නේ. හැබැයි 150 එකේ අපි සම්පූර්ණයෙන්ම මේ අර ඔරිජිනල් එන ඩෝ පැනල් එකේ ටයිප් එකටම අපි රීෆැබ්‍රිකේට් කරලා මේ ඩෝස් දෙකේ වෙනස ඔයගලන්ට පේනවා ගොඩක් 120යි 150යි. හැබැයි මේ 120 ඩෝ ස්කින් එකේ සම්පූර්ණ අවුටර් ස්කින් එක අපි අලුතෙන්ම නිර්මාණය කරලා මේ 120 ට යොදාගෙන ඉන්නවා. එතකොට අපිට සම්පූර්ණයෙන්ම පේන්න තියෙනවා මේ දොරවල් දෙක ඔරිජිනල් 150 එක වගේම පෙනුමෙන්න අපි අර ෆ්‍රන්ට් මඩ් ගාඩ් එකේ තියෙන හියුජ්නස් එක අපි සම්පූර්ණයෙන් මේ ඩෝ එකට දීලා තිනවා. ඒ වගේම සයිඩ් ස්ටෙප් දෙක. ඊළඟ වීඩියෝ එකේදී මම පෙන්නන ඕගලන්ට ඉලෙක්ට්‍රික් සයිඩ් ස්ටෙප් එක. හැබැයි මේකේ තියෙන නෝමල් ස්ටෑන්ඩඩ් සයිඩ් ස්ටෙප් එක. ඒ වගේම පිටිපස්සේ දොරේ, ඒ වගේම පිටිපස්සේ බඳ කොටස ඔයගලන්ට පේන ලොකු වෙනසක් තියෙනවා. මේ සම්පූර්ණයෙන්ම ඔරිජිනල් 120 ඩෝ එකට උඩින් ස්කින් එක දාලා අපි සම්පූර්ණ 150 ලුක් එක ලබා දීලා තිනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ ජීප් දෙකේ හයිට්නස් එක, උස සම්පූර්ණයෙන්ම ඔරිජිනල් ෆැක්ටරියෙන් එන උසමයි. පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැහැ. හැබැයි 150 එකක් උසත් මේ උසම තමයි තියෙන්නේ. ඒ වගේම 120 උසත් සම්පූර්ණයෙන්ම එකමයි. ඉතින් පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නැතුව
ඔරිජිනල් ෆිනිෂ් එකට අපි මේ 120 150 කරලා දෙනවා. ඔයගලන් දන්නවා 150 Prado එක බෆර් එකක්වත් ටේල් ලයිට් එකක්වත් ඩෝ එකක්වත් අපිට 120 Prado එකට ෆික්ස් කරගන්න බෑ. හැබැයි අපිට පුළුවන් මේ හැම පාර්ට් එකක්ම අලුතෙන් නිර්මාණය කරොත් ඒ කියන්නේ 150 Prado එකේ හැඩතල 120 එකට නිර්මාණය කරලා යොදාගත්තොත් අපිට මේ හැම උපාංගයක්ම ෆික්ස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි පිටිපස්ස කොටසට එනකොට ඉස්සෙල්ලාම අපි බඳ කොටස. ඒ කියන්නේ quarter panel එක. quarter panel එක සම්පූර්ණයෙන් වෙන. සාමාන්‍යයෙන් අපි 120 Prado එක දකින්නේ flat quarter panel එක. ඒ කියන්නේ බඳ ටිකක් flat. ඒ කියන්නේ huge look එක අඩුයි. මොකද ඒක පරණ මොඩල් එකක් හින්දා. හැබැයි 150 Prado එක අපි දකින්න පුළුවන් සාමාන්‍ය huge look එකක්. අපිට මේ 150 වලට කන්වර්ට් වෙද්දී, ඒ කියන්නේ 120ක් 150 වලට කන්වර්ට් වෙද්දී සම්පූර්ණයෙන්ම බඳ පැනල් දෙක, ඒ කියන්නේ quarter panel දෙක අලුතෙන්ම නිර්මාණය කරන්න සිද්ධ වෙනවා. මොකද පිටිපස්සේ ඩෝ පැනල් එකටයි පිටිපස්සේ quarter panel එකට, ඒ කියන්නේ බඳ කොටසටයි සම්පූර්ණයෙන් සම්බන්ධ වෙන්න අලුතෙන්ම නිර්මාණය කරන්න වෙනවා මේ quarter panel, ඒ කියන්නේ බඳ කොටස. අපි හැබැයි සාමාන්‍යයෙන් ඒකේ පෙනුම අපිට පිටින් බැලුවාම කිසිම කෙනෙක්ට කියන්න බෑ මේක 120ක් 150 කරලා කියලා. 100% ඔරිජිනල් ෆිනිෂ් එකටම තමයි මේ කන්වර්ෂන් එක වෙන්නේ. ඒ වගේම තමයි ටේල් ලයිට්ස්. ටේල් ලයිට් උත් අපි සාමාන්‍යයෙන් ඔයගොල්ලන් දන්නවා 120 Prado එක ටේල් ලයිට් එකක් ගැලවුවොත් අපිට 150ක් ඩිරෙක්ට් ෆිට කරගන්න බෑ. ඒ අර දෙපැත්තේ quarter panel එකේ අපි කරන වෙනසත් එක්ක තමයි අපිට පුළුවන් වෙන්නේ මේ පිටිපස්සේ ටේල් ලයිට්ස් දෙක ෆික්ස් කරගන්න. ඒ වගේම තමයි පිටිපස්සේ බෆර් එක. පිටිපස්සේ බෆර් එකත් සම්පූර්ණයෙන් වෙනස්. ඒ කියන්නේ 120ක් ගත්තොත් 150ක් ගත්තොත් සම්පූර්ණයෙන් වෙනස්. ඉතින් අර 150 බෆර් එකක් අපි 120 එකට ෆික්ස් කරගන්නකොට අපි අර quarter panel එකත් එක්ක අපි මොඩිෆිකේෂන් එක කරගන්නවා සම්පූර්ණයෙන්ම අපිට මේ බෆර් එක 120 එකට 150 බෆර් එක හයි කරගන්න. ඒ වගේම තමයි පිටිපස්සේ බොඩි කිට් එක. මේ පිටිපස්සේ බොඩි කිට් එකේ මොඩල්ස් දෙකක් එනවා. ඒ කියන්නේ ඩුවල් එක්සෝස්ට් එකයි සිංගල් එක්සෝස්ට් එකයි. ඒක තමන්ගේ රුචිකත්වය අනුව අපිට වෙනස් කරගන්න පුළුවන් සිංගල් එක්සෝස්ට් හරි ඩුවල් එක්සෝස්ට් හරි. ඒ වගේම ස්පෙයා වීල් කවර් එක වෙනස් වෙනවා. ඒ වගේම ඩෝ එකේ ස්පොයිලර් එක වෙනස් වෙනවා. ඒ වගේම ඩෝ එකේ හැන්ඩල්ස් වෙනස් වෙනවා. ඒ වගේ සුළු සුළු වෙනස්කම්. හැබැයි සම්පූර්ණයෙන්ම පෙනුම, ඒ කියන්නේ වීල් බේස් එක කිසිම වෙනසක් පේන්නේ නැහැ. ඒ කියන්නේ පිටින් බලන කෙනෙකුට මේ වාහනේ ඇත්තටම 150ක් කියනවා මිසක් 120ක් කියලා කියන්න බෑ. පිට පෙනුම සම්පූර්ණ එක්ස්ටීරියර් සම්පූර්ණයෙන්ම 150ක් වගේ තමයි අපිට දකින්න ලැබෙන්නේ.